Windows 10 සහ 11 use කරන ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ PC එකේ ලැප්ටොප් එකේ ඉන්ස්ටෝල් කරලා තියාගන්න ඕනේ software එකක් තමයි අද මම ගෙනාවේ. මේක Microsoft එකෙන් ලබා දෙන software එකක්. මේකෙන් ඔයාලට Windows එකේ cache clean කරගන්න, ඔයාගේ web browsers වල cache clean කරගන්න, deep clean කරගන්න, storage sense එක, එතකොට ක්ෂණිකව PC එක boost කරගන්න සහ තව Windows startup apps manage කරගන්න, ඔයාලගේ Defender virus guard එක manage කරගන්න, drivers update කරගන්න සහ Windows update කරගන්න පහසුවෙන් කරගන්න පුළුවන් software එකක්. අපි බලමු එහෙනම් වීඩියෝ එකට ගිහින් මේකෙන් මොනවද කරගන්න පුළුවන් කියලා. ඔයාලා මුලින්ම ඔයාලගේ browser එකට ගිහින් මේ විදිහට PC manager කියලා type කරාම උඩින්ම ඔයාලට මේ විදිහට Microsoft website එකේ පෙන්නනවා. මේ විදිහට Microsoft Store එකෙන් තමයි මේක download වෙන්නේ. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් පහළට ගියාම මේකේ තියෙන tools, මේකේ තියෙන features මේ වගේ ගොඩක් බලා ගන්න පුළුවන්. MB 13ක් වගේ පොඩි ප්‍රමාණයක් තමයි මේ app එකේ size එක වෙන්නේ. download වෙලා ඉවරයි. මම මේ විදිහට open කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ඔයාලට welcome to Microsoft PC Manager කියලා start දෙන්න තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට tool bar එකක් desktop එකේ පෙන්වන්නද කියලා අහනවා උඩින්ම. ඔයාලට කැමති නම් ඒක on කරගන්නත් පුළුවන්. මේකේ screenshot ගන්න ඒවා ඒ වගේ ඔයාලට නිතර use වෙන tools links වගේ දේවල් add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන home එකේම ඔයාලට බලා ගන්න පුළුවන් boost කරන්න පුළුවන්. මම boost කරන්න කලින් අනික ඒවා check කරගන්න යනවා. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ Windows cache, temporary files ඔයාලගේ මේ විදිහට පෙන්නනවා size එකත් එක්ක ඔයාලට ඕනේවා ඔක්කොම clean කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පහලින් පෙන්නනවා startup apps. ඒ කියන්නේ ඔයාලා PC එක on කරද්දී auto run වෙන apps ඒවා disable කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මම අවශ්‍ය ඒවා ටිකක් ඉතුරු කරලා ඉතුරු ටික disable කරගන්නවා. ඊට මෙතන process management කියන එකේ ඔයාලට දැන්ට desktop දැන්ට run වෙන apps ටික පෙන්නනවා. ඒ වගේ ඔයාලට අනවශ්‍ය ඒවා disable කරගන්න පුළුවන් end කරගන්න. මේක task manager එක වගේ තමයි මේකේ පෙන්නන්නේ. මෙතන settings වලින් ඔයාලට හදාගන්න පුළුවන් smart boost වගේ දේවල් option කීපයක් තියෙනවා. ඊට පස්සේ මෙතන manage apps එකකින් ඔයාලට පුළුවන් ඔයාලගේ PC එකෙන් uninstall program වලට යන්න. ඊට පස්සේ මෙතන ඔයාලගේ Defender virus guard එක පෙන්නනවා. එතන ඔයාලට පහලින් මේ විදිහට ස්කෑන් කරගන්න පුළුවන්. PC එක quick scan එකක් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන deep clean එකේ ඔයාලට බලා ගන්න පුළුවන්
ඔයාලගේ Windows update logs එතකොට temporary files වගේ දේවල් thumbnail cache වගේ ගොඩක් දේවල් ඔයාලට බලාගන්න පුළුවන්. මේ විදිහට ක්ලීන් කරගන්න පුළුවන් ඔයාලට. ඊට පස්සේ මෙතන manage large files manage කරන්න පුළුවන්. මෙතන ඔයාලගේ view file explorer දුන්නාම size එක select කරලා ඔයාලගේ ලොකු files මොනවද දැන්ට තියෙන ඒවා බලාගන්න පුළුවන්. මෙතනින් storage sense එකට යන්න පුළුවන්. ඒක දැන්ට Windows එකේ built in එනවා. ඒක manage කරගන්න පුළුවන් මෙතනින් පහසුවෙන්ම. ඔයාලට බලාගන්න පුළුවන් මගේ C එක දැන් clean වුණා. තිබ්බට වඩා යම් කිසි ප්‍රමාණයක් GB ප්‍රමාණයක් GB 3-4ක් වගේ අඩු වෙලා තියෙනවා. මෙතනින් ඔයාලගේ අප්ඩේට්ස් බලාගන්න පුළුවන්. drive updates, Windows updates ඒවා මෙතනින් පහසුවෙන් කරගන්න පුළුවන්. ඔයාලට මොන හරි මේක ඉන්ස්ටෝල් කරගද්දි ප්‍රශ්න මේක යූස් කරද්දි ප්‍රශ්න එනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.